Hi, welcome back to Be Smart. අපි අද හදන්න යන්නේ ස්ටැබිලයිසර් gimbal එකක්. ඔයා channel එකට අලුත් එක්කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න bell icon එකත් click කරගන්න. අපි දැන් බලමු අපිට මොනවද මේකට ඕනේ කියලා. මේක අපි හදන්නේ අඟලේ බට වලින්. අඟලේ බට අඟල් 12ක් දිග කෑල්ලක්, අඟල් 7ක් දිග කෑල්ලක් සහ අඟල් 3ක් දිග කෑල්ලක් ඕනේ. මේ කෑල්ල හදාගන්න ඕනේ අඟල් 3 ෂොකට් එකක භාගයක් අරගෙන. අඟලේ end cap 3යි, අඟලේ elbow එකයි. ඊට පස්සේ පොඩිම size එකේ router razor 3ක් ඕනේ. ඒවා hardware ගන්න පුළුවන්. අඟල එකමාරේ මල් යන 3යි, අඟලේ මල් යන 1යි සහ එකට හරියන්න නට්. ඉස්සෙල්ලම අපි කපාගත්ත ෂොකට් එකේ කෑල්ලට අපේ රේසර්ස් 3 හයි කරගන්න ඕනි. රේසර්ස් හයි කරනකොට ඉස්සරහා රේසර් දෙක හරි කෙලින් වෙන විදිහට මාක් කරගෙන හයි කරන්න ඕනි. පිටිපස්සේ රේසර් එක හරි මැදින් සෙට් වෙන්න ඕනි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ රේසර් 3 අපි හදාගත්ත හිල් වලට දාගන්න එක. හිල මීටර ටිකක් ලොකු වුණොත් එහෙම ඒ වෙලාවට ග්ලූ ගන් එකක් වගේ පාවිච්චි කරලා මේක බැලන්ස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ අපි අර කලින් කපාගත්ත බට ටිකෙන් අපේ හැන්ඩල් එක හදාගන්න එක. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ end cap 3 හරි මැද්දෙන් හිල් කරගන්න එක අපේ ඇනේ size එකට. ඉතින් මම ඔයාලට පොඩි ටිප් එකක් දෙන්නම්. ඔයාලා මේක හිල හදාගන්න කලින් පොඩි ඇණයක් රත් කරලා හිලක් හදාගෙන ඩ්‍රිල් එකෙන් විද ගන්න එක හරිම ලේසියි. ඊට පස්සේ අපේ end cap එකට අපේ තිබුණ පොඩි වෙනේ අඟලේ ඇනේ දාලා ඒකට ඉස්සරහින් නට් එකක් දාලා තද කරගන්න ඕනි. ඊට පස්සේ අපි ඒක අපේ රේසර් එක හයි කරපු බටේට තියලා මේ විදිහට ඉස්සරහින් නට් එක දාලා තද කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් මේ හැන්ඩල් එකට මේ කෑල්ල මේ විදිහට හයි කරගන්න. ඊළඟට අපි අඟල් 12ක් දිගට කපාගත්ත බටේ උඩ ඉඳන් අඟල් 3ක් පහළට වෙන්න හරි මැද්දෙන් දෙපැත්තෙන් හිල් දෙකක් විද ගන්න ඕනේ. අපි අඟල් 3ක් පහළින් මේක විදින්නේ කැමරා එක අපේ හැන්ඩල් එකට වඩා ටිකක් උසින් තියෙන්න ඕන නිසා. ඊට පස්සේ අපි රේසර් හයි කරගත්ත බටේට මේ විදිහට අඟල් 1මාරේ එන දෙපැත්තෙන් දාගෙන තද කරන්නෙම නැහැ. නට් එක භාගයක් දුරට දෙපැත්තෙන්ම දාගන්න ඕනේ. දැන් ඔයාලට කරන්න තියෙන්නේ නට් දෙක භාගයට තද කරගත්තම ඇතුළට තව නට් එකක් තියලා මේ ඇනේ ඉතුරු ටික මෙතනට තියලා තද කරගන්න ඕනේ. ඒකේ විදිහට දෙපැත්තෙන්ම කරන්න ඕනේ. නට් සහ ඇන ඔයාලා මේ බටේ හරි මැදට එන විදිහට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. දැන් අපේ කැමරා ස්ටේබිලයිසර් එකේ 80ක් විතර වැඩි ඉවරයි. ඊළඟට අපිට තියෙන කැමරා හෝල්ඩ් එක හයි කරගන්න එක. ඒකට ඔයාලගේ දැනට තියෙන සෙල්ෆි ස්ටික් එක හරි ට්‍රයිපොඩ් එක හරි කෑල්ල භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක කඩෙන් වෙනම නම් ගන්න හැකියාවක් නැහැ. මෙතෙන්දී කරන්න දෙන හරි සරල වැඩක්. ඔයාලගේ කැමරා හෝල්ඩ් එකට හරියන නට් සයිස් එකක් හොයාගෙන ඒක අපේ ඉතුරු end cap එකකට තියලා මේ විදිහට නට් එකකින් තද කරගෙන මේ නට් එක අපේ හදාගත්ත gimbal එකේ උඩට සවි කරලා ඒකට කැමරා හෝල්ඩ් එක අපිට අවශ්‍ය ප්‍රමාණයට සවි කරගන්න එක විතරයි කරන්නේ.
මේ වෙනකොට අපේ ගිම්බල් එක අපිට තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ අපි කරන්න ඕනි අපේ ගිම්බල් එකේ පහළ බර කොටස හදාගන්න එක. ඒකට ඔයාලට අඟල් 2.5 වගේ අඟල් 3ක් විතර උස බට කෑල්ලක් කරගෙන ඒකට අඟල් 1.5 එනයක් යට කරලා මේ විදිහට කොන්ක්‍රීට් හරි එමත් නැත්නම් සිමෙන්ති හරි දාලා මේක දවසක් විතර වේලෙන්න තියාගන්න වෙනවා. මේක හොඳට වේලුණාට පස්සේ අපි අරගෙන අපේ ඉතුරු end cap එකේ හිලක් විද ගන්න ඕනි මේ ඇනේ සයිස් එකට. ඊට පස්සේ අපි කරන්න ඕනි මේ end cap එක තියලා අපේ නට් එකකින් මේක තද කරගන්න එක.